නව උදාගම්මාන වැඩසටහන යටතේ ඉදි කළ 66 වෙනි උදාගම්මානය අද ජනතා අයිතියට පත් කෙරුණා. ඒ එක්සත් ජාතික පක්ෂ නියෝජ්‍ය නායක අමාත්‍ය සදිප් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන්. හම්බන්තොට දිස්ත්‍රික්කයේ තංගල්ල කදුරුපොකුණ උතුරු ප්‍රදේශයේ ඉදි කළ මෙම ගම්මානය සතිරගම ලෙස නම් කර තිබෙනවා. නිවාස 30කින් සමන්විත නව ගම්මානයේ ඉදිකිරීම සඳහා වැය කර ඇති මුදල රුපියල් මිලියන 19කට අධිකයි. මෙම ගම්මානයේ ජනතා අයිතියට පත්කිරීමෙන් අනතුරුව නියෝජ්‍ය නායක සදිප් ප්‍රේමදාස මහතා මේ දිනවල පිරිසක් විසින් තමන්ට එරෙහිව එල්ල කරන චෝදනා සම්බන්ධයෙන් අදහස් පළ කළා. විවේචනය කරන පුද්ගලයෝ දිහා බැලුවහම අනේ ලැජ්ජා ඒ අය ගැන කතා කරන්නේ. නිවාස අමාත්‍යංශයේ සම්පත්තික ගෙවල් ටික පවුලේ සමාජිකින්ටයි ඥාතිවරුන්ටයි තුට්ටු දෙකට ලබා දුන්න අය තමයි අද මඩගෝස්තරවාදීන් වෙලා තියෙන්නේ. මඩ ගහන චැම්පියන්ල වෙලා තියෙන්නේ. හැබැයි ඒ අය අනුන්ට මඩ ගහන්නට ඉස්සෙල්ලා කණ්ණාඩියක් ඉදිරිපිට ගිහිල්ලා තමන්ගේ පහුගිය කාලේ තමන් කරපු වැඩවල පැටිගිරිය දිහා බැලුවොත් හැම තැනකම හොරකම්, හැම තැනකම වංචා, හැම තැනකම ඥාති සංග්‍රහ. කොච්චර හොර වැඩ කරාද කිව්වොත් ප්‍රබලයාගේ බිරිඳට ගුවන් බලපත්‍ර, පාස්පෝර්ට් බලපත්‍ර දෙකක්ම ගත්තා. හොරාට බලපත්‍ර ගත්තා. හොරාට උපන්දින දැම්මා. එහෙම හොර වැඩ කරලා අද ඒ අය මගේ චරිතයේ ඝාතනය කරනවා. මම විශේෂයෙන්ම මේ රටේ හැම මාධ්‍යයකටම කියන්න කැමති, සජිත් ප්‍රේමදාසට මඩ ගහන එක නම් අතර කරන්නට එපා. තමුන්නාසෙලාගේ මඩ ගහිල්ල මට ලොකු හයියක්. ගහන ගහන හැම ගල් මුල් පහරක්ම මේ රටේ ලක්ෂ සංඛ්‍යාත ජනතාවගේ ගෙවල් හදන්නට මම ශක්තිමත් අඩිතාලම දමනවා කියන එක මම අයස්තවයේ තමුන්නාසෙලාට ආඩම්බරින් ප්‍රකාශ කරනවා.